රාජ්‍ය සේවකීන් නොමග යවන අයුරින් පුවත්පත් කිහිපයකම මෙම පුවත හෙළිදරව් කර තිබුණා. එමගින් දක්වා තිබුණේ රාජ්‍ය සේවකීන්ගේ වැටුප් වැඩි කිරීමේ කැබිනට් පත්‍රිකාවක් නොමැති බවටයි. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් අද කැබිනට් තීරණ දැනුම් දෙන මාධ්‍ය හමුවේදී අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා මෙහි සත්‍ය අසත්‍යතාව හෙළිදරව් කළා. ඒ කැබිනට් පත්‍රිකාවද මාධ්‍ය වෙත ප්‍රදර්ශනය කරමින් සම්පූර්ණ අසත්‍ය මං කැබිනට් ප්‍රකාශක වශයෙන් කැබිනට් ලේකම්තුමා ලියා දෙන සටහන් සහිතව ඇවිල්ලා තමයි රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂක ජෙනරාල්වරයා සමග රජයේ කැබිනට් ප්‍රකාශක වශයෙන් මේ ටික ප්‍රකාශ කරා. අමාත්‍ය මණ්ඩලය විසින් තීරණය කළා මේ වැටුප් වැඩි කිරීමේ ප්‍රශ්නේ ඇති වුණාම ගිය වර්ෂේ ජනාධිපතිතුමාට වැටුප් වැඩි කරන්න කිසිම ශක්්‍යතාවයක් හැකියාවක් ඒ වර්ෂය තුළ නොමැතිවීම නිසා රුපියල් දසදහසකින් සියලු සේවකයන්ගේ වැටුපට ජීවන වියදම් දීම ඊට පසුව වර්ෂයේ ආරම්භ වන විට කිසිසේත් මේ රුපියල් දසදහස ගලපගත නොහැකි බව දැනුම් දීලා වෛද්‍යවරුන්ගේ විශාල ඉල්ලීම් ප්‍රමාණයක් උද්ඝෝෂණ ප්‍රමාණයක් තිබුණා. ඒ අවස්ථාවේදී රජය ඒ සඳහා ගැළපීමක් කළා. ඊට පසුව විශ්වවිද්‍යාල ආචාර්ය මහාචාර්යවරු ඉල්ලීමක් කළාම ඒත් ගැළපීමක් කළා. රජයේ විධායක ශ්‍රේණියට ගැළපීමක් කළා. ඒ අවස්ථාවේ ජනාධිපතිතුමා කැබිනට් මණ්ඩලයට දැනුම් දීලා හිටපු ජනාධිපති ලේකම්වරයෙක් වන උදේආර් සෙනවිරත්න මහතා ඇතුළු ආද්‍යංශයේ පෞද්ගලිකංශයේ කමිටුවක් පත් කළා. ඒ කමිටුව විසින් කමිටුවට බාර දුන්න මාස 3ක් ඇතුළත වැටුප් විෂමතා ඉවත් කරන්නටත් 2025 අයවැලේකනේට වැටුප් වර්ධකයන් ලබා දෙන්න අදාළ යෝජනා ඉදිරිපත් කරලා වාර්තාවක් දෙන්න කියලා. එහි අතුරු වාර්තාවක් ලැබුණා. අතුරු වාර්තාව ජනාධිපතිතුමා විසින් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළා. කැබිනට් අනුමැතියෙන් ඒ වැටුප් වැඩිවීම ලබා දීම යෝජනා කළා. සෑම මාසකටම රුපියල් 25,000 බැගින් අවුරුදු 3ක් යන තෙක් නොවෙනස්ව ජීවන වියදම් දීමනාවක් ගෙවන්න මූලික වැටුප 124.50 අතර ප්‍රමාණයකින් වැඩි කරන්නත් ඒ දෙකේ ප්‍රතිඵලයක් ලෙස පහළම මට්ටමේ සේවකයන්ට 55,000ක දීමනාව දෙන්න. මෙවැනි අසත්‍ය ප්‍රවෘත්තියක් ඉදිරිපත් කිරීම නිසා මම මේ ප්‍රකාශය කැබිනට් ප්‍රකාශක වශයෙන් ඉදිරිපත් කරනවා. ඔබතුමාලා ඕන කෙනෙකුට මේ ප්‍රකාශය පිටපත් කරගන්න පුළුවන්. අපි මේ ගානකින් පඩි වැඩි කරනවා කියලා ෂණිකව දැන් කියනවා. මේ ලොකු ගණන් වලින් කියනවා. හැකියාවක් තියෙනවද අලුත් රජයව බිහි වුණොත් ඔක රිවර්ස් කරන්න කිව්ව පොරොන්දු කාටවත් අයවැලේකණයක් හදන්නත් බෑනේ. මේ කිසිම රජයක් වෙනස් වුණාට අපි කැමැති වුණත් අකමැති වුණත් ජනවාරි මාසයේ අයවැලේකණයක් හදන්න ඕන. ඒ පවතින රජය ලංකා ආණ්ඩුව මහා භාණ්ඩාගාරයේ 2025 වර්ෂයේ අයවැලේකණය සකස් කරගෙන යනවා. එතකොට ඒ ක්‍රියාවලිය කරන්න ලබන වර්ෂයේ අයවැලේකණය හදන්න පුළුවන් වෙන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විස්තීර්ණ ණය ගිවිසුමේ සහාය ඇතුව. මම කීප විටක් කියලා තියෙනවා 2025 වර්ෂයේදී බිලියන 5018 එක්ස්ටර්නල් රිසෝර්සස් ගැප් එකක් බාහිර සම්පත් පරතරයක් එනවා කියලා ගිවිසුමේ සඳහන් කරලා තියෙනවා. ඒ සඳහා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල එක්ස්ටෙන්ඩඩ් ෆන්ඩ් ෆැසිලිටි කියලා මිලියන 663ක් දෙනවා. බජටරි සපෝර්ට් කියලා අයවැලේකණය සකස් කරන්න මිලියන 800ක් දෙනවා. ලෝක බැංකුව මිලියන 400ක් දෙනවා. ආසියානු සංවර්ධන බැංකුව මිලියන 300ක් දෙනවා. ණය දැනට අපිට නොගියව අවුරුදු 3ක් ඉන්න දීලා තියෙන නිසා ණය සහනයක් ලැබෙනවා 3655. මේවා එලෙසින්ම ඉලක්කම් 90 පමණයි. මේ වැටුප් වැඩිවීම මේ අයවැලේකණයට ඇතුළු කරන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් වැටුප් වැඩිවීම ඇතුළු කරන්න බෑ. මේ සම්බන්ධයෙන් අදහස් දක්වන මුදල් රාජ්‍ය අමාත්‍ය ෂෙහාන් සේමසිංහ මහතා කැබිනට් මණ්ඩලය විසින් 2024 අගෝස්තු 12 වෙනිදා මේ විශේෂඥ කමිටුව විසින් ලබා දෙන අතුරු වාර්තාව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරලා ඒ අතුරු වාර්තාවේ අඩංගු නිර්දේශ ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය ප්‍රතිපත්තිමය අනුමැතිය සහ 2025 වර්ෂයේ අයවැයලේඛනය සඳහා ඇතුළත් කිරීමට අනුමැතිය ලබා දෙනවා. විශේෂඥ කමිටුවේ සම්පූර්ණ වාර්තාව සැප්තැම්බර් මාසේ 3 වෙනිදා ගරු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමාට බාර දීමෙන් අනතුරුව සැප්තැම්බර් මාසේ 4 වෙනිදාම මේ වාර්තාව ජනාධිපතිතුමා විසින් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරනවා. 9 වෙනිදා වෙද්දී නැවතත් කැබිනට් මණ්ඩලය මේ සම්පූර්ණ වාර්තාවත් ක්‍රියාත්මක කිරීමට අනුමැතිය ලබා දෙනවා. ඒ අනුව මේ රටේ දැනට සේවය කරන සියලුම සමස්ත රාජ්‍ය සේවයේ ඒකට ව්‍යවස්ථාපිත මණ්ඩලත් ඇතුළත් සංස්ථාත් ඇතුළත් ත්‍රිවිධ හමුදාවත් ඇතුළත් පොලිසියත් ඇතුළත් මේ ආදී සියලුම දෙනාට මේ අදාළ වැටුප් වැඩිවීම ලබා දීම සහ වැටුප් විෂමතා ඉවත් කිරීම සම්බන්ධයෙන් වූ එකඟතාවය කැබිනට් මණ්ඩලය අනුමත කරනවා. අපි මේ වෙනකොට 2025 වර්ෂය සඳහා අයවැය ලේඛනය සකස් කරමින් ඉන්නවා. ඒ අයවැය ලේඛනය අනුමත වීමෙන් අනතුරුව 2025 ජනවාරි මාසයේ සිට අනිවාර්යෙන්ම රාජ්‍ය සේවකයාට රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා විසින් එකඟතාවය පළ කරපු විශේෂඥ කමිටුව විසින් ලබා දීපු නිර්දේශ ක්‍රියාත්මක කිරීම ආරම්භ කරනවා.
අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතාද අද පැවති මාධ්‍යවකදී මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. රාජ්‍ය සේවක වැටුප් විෂමතා සම්බන්ධයෙන් අපි චක්‍රලේඛනයක් නැහැ කියලා මම දැක්ක පුවත්පතක එක ප්‍රචාරය වෙලා තියෙනවා. මං ගාව තියෙනවා මෙතන කැබිනට් පත්‍රිකාව. මේ කැබිනට් පත්‍රිකාවෙත් පැහැදිලිව තියෙනවා රාජ්‍ය සේවක වැටුප් විෂමතා සම්බන්ධයෙන් සොයා බලා ක්‍රියාමාර්ග ගැනීම සඳහා ජනාධිපති රනිල් වික්‍රමසිංහ විසින් පත් කළ උදය ආර් සෙනවිරත්න සභාපතිත්වයට දරන ජනාධිපති විශේෂඥ කමිටුවේ නිර්දේශ ක්‍රියාවට නැංවීමට අමාත්‍ය මණ්ඩල අනුමැතිය දැන්ටමත් ලබා දීලා තියෙනවා.